ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය සමගින් මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් අවධානය දවසේ ප්‍රවෘත්ති සිරස්තන වෙත අද දිනට කොවිඩ් මරණ 5ක් සමස්ත මරණ සංඛ්‍යාව 165ක් ලෙස ඉහළට බස්නාහිර පළාතින් පිටව යන්නන් සොයා අහඹු ඇන්ටිජන් පරීක්ෂණ අද සිට අද සිදු කළ අහඹු ඇන්ටිජන් පරීක්ෂණ වලින් 5 දිනකු ආසාදිතයින් ලෙස හඳුනා ගැනේ පොළොන්නරුව ප්‍රධාන පාසලක සිසුන් දෙදෙනෙකුටත් වෛරසය ආසාදනය වෙයි රතන හිමි නැවත පාර්ලිමේන්තුවට අපේ ජනබල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුහරයට රතන හිමිගේ නම ගැසට් කිරීම සඳහා යොමු කළ බව මැතිවරණ කොමිසම කියයි අල්ලස් ලබාගත් බවට ජනතා පැමිණිලි ආ මෝටර් රථ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් 600කට අධික පිරිසකට ස්ථාන මාරු වීම ඇමති ගම්මන්පිල තවත් නිදහස් දිනයක් ප්‍රකාශයට පත් කරයි මෙරට ණය සඳහා සහන කාල සීමාවක් ලබා ගැනීමට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා කළ යුතුයි සමගි ජනබල වේගය කියයි ප්‍රථමින් අවධානය දේශීය පුවත් වෙත අද දිනේ තුල තවත් කොවිඩ් ආසාදිත මරණ 5ක් වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 165ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා COVID-19 වෛරසය ආසාදනය වීමෙන් මෙරට සිදු වූ තවත් මරණ පහක් අද වාර්තා වුණා. මෙලෙස මියගොස් ඇති පුද්ගලයන් අතර අගලවත්ත ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 72ක පිරිමි පුද්ගලයෙක් වන අතර ඔහු පසුගිය 11 වනදා අගලවත්ත මූලික රෝහලට ඇතුළත් කරන අවස්ථාවේදී මියගොස් තිබෙනවා. මරණයට හේතුව COVID-19 ආසාදනය සහ අධි රුධිර පීඩනය නිසා ඇති වූ හෘද ආබාධයක්. එමෙන්ම වග්ගනු ප්‍රදේශයේ පදිංචි 86 හැවිරිදි කාන්තාවකද මෙලෙස ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඇයද COVID-19 ආසාදනය සහ අධි රුධිර පීඩනය නිසා ඇති වූ හෘද ආබාධයක් හේතුවෙන් මරණයට පත්ව තිබෙනවා. එමෙන්ම කොළඹ 15 ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 76ක පිරිමි පුද්ගලයෙකුද මෙලෙස මියගොස් ඇති අතර මරණයට හේතුව ලෙස දැක්වෙන්නේ උග්‍ර වූ වකුගඩු රෝගී තත්ත්වය සහ කොවිඩ් නියුමෝනියා තත්ත්වයයි. එමෙන්ම මහරගම් ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 50ක පිරිමි පුද්ගලයෙකුද මෙලෙස ජීවිතක්ෂයට පත්ව ඇති අතර එම පුද්ගලයාගේ මරණයට හේතුව ලෙස දක්වා ඇත්තේ කොවිඩ් නියුමෝනියා තත්ත්වයයි. එමෙන්ම වතු පිටිවල ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 86ක පිරිමි පුද්ගලයෙකුද මෙම මරණ අතරවනවා. ඔහුගේ මරණයට හේතුව ලෙස දක්වා ඇත්තේ කොවිඩ් 19 ආසාදනය නිසා උග්‍ර වූ වකුගඩු රෝගී තත්ත්වයයි. ඒ අනුව එම මරණ පහත් සමග කොවිඩ් ආසාදනයෙන් මෙරට සිදු වූ සමස්ත මරණ සංඛ්‍යාව 165ක් ලෙස ඉහළ යනවා. බස්නාහිර පළාතෙන් පිටත්ව යන පුද්ගලයන් සඳහා අද දින සිට අහඹු ඇන්ටිජන් පරීක්ෂණ සිදු කිරීමට සෞඛ්‍ය අංශ පියවරගෙන තිබෙනවා. එලෙස බස්නාහිර පළාතෙන් වෙනත් පළාත් වලට යමින් සිටි පුද්ගලයන් 451 දෙනෙකුට සිදු කළ ඇන්ටිජන් පරීක්ෂාවන් අතුරින් පුද්ගලයන් 5 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් ලෙස අද දින තහවුරු බවයි යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවීන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළේ. බස්නාහිර පළාතෙන් පිටත්ව යන පුද්ගලයන් සඳහා අද දිනේ සිට අහඹු ඇන්ටිජන් පරීක්ෂණ සිදු කිරීමට සෞඛ්‍ය අංශ පියවරගෙන තිබෙනවා. ඒ අනුව බස්නාහිර පළාතේ ප්‍රධාන ස්ථාන හතරක ජංගම ඇන්ටිජන් පරීක්ෂණ ස්ථාන යොදා එම වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍යසේල ගුණවර්ධන මහතා ප්‍රකාශ කළේ. එනුව කොළඹ නුවර මාර්ගයේ නිට්ටඹු ප්‍රදේශය, කොළඹ හලාවත මාර්ගයේ මේගමුට ආසන්න ප්‍රදේශය, කොළඹ රත්නපුර මාර්ගයේ කොස්ගම සාලාව ප්‍රදේශය, කොළඹ මාතර මාර්ගයේ බේරුවල ප්‍රදේශයේ මෙම අහඹු ඇන්ටිජන් පරීක්ෂණ කටයුතු සිදු කරනු ලබනවා. බස්නාහිර පළාත තුළ තාමත් COVID-19 ආසාදිත රෝගීන් යම්කිසි ප්‍රමාණයක් වාර්තා වෙනවා. අපි බස් රථات ඒ වගේම අනෙකුත් සියලුම වාහන අහඹු ලෙස පොලිසිය සහ සෞඛ්‍ය අංශ එකතුව මේ පරීක්ෂාවට භාජනය කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉදිරි දින කීපේ පුරාවටම මේ ආකාරයෙන්ම හුදෙක්ම ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් ඒ වගේම කොවිඩ් සෙසු ප්‍රදේශවලට පැතිර යාම වැළැක්වීම වෙනුවෙන් මෙවැනි පියවරක් අපි මේ අවස්ථාව වෙනකොටත් රැගෙන තිබෙනවා. එසේ ආරම්භ වූ අහඹු ඇන්ටිජන් පරීක්ෂණ කටයුතු කොස්ගම ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේදී සිදු වූයේ මේ ආකාරයෙන්. මෙම ඇන්ටිජන් පරීක්ෂාවේදී කොළඹ සිට වැලිමඩ දක්වා ගමන් කළ බස් රථයක සිටි පුද්ගලයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වුණා. ඔහු කොළඹ වරායේ සේවකයෙකු වන අතර ඇහැලියගොඩ අලුත්වත්ත ප්‍රදේශයේ පදිංචිකරුවෙකු බවයි වාර්තා වුණේ. ඒ හේතුවෙන් එම බස් රථයේ ගමන්ගත් තවත් පුද්ගලයන් 6 දෙනෙකු නිරෝධායනයට ද යොමු කරනවා.
කොළඹ රිජ්වේ අරයා ළම රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටි දින 47ක් වයසදී කුඩා බිලිඳෙකු අද මියගොස් තිබෙනවා. අදාළ බිලිඳා මිය යාමෙන් පසුව සිදු කළ PCR පරීක්ෂණයේදී එම බිලිඳාට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වූ බවයි රිජ්වේ අරයා ළම රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය ජී විජේසූරිය මහතා සඳහන් කළේ. අදාළ බිලිඳා මිය යාමට මූලික හේතුව දකුණු පෙනහල්ලේ වායු බුබුළු පුපුරා යාම බවයි වෛද්‍ය ජී විජේසූරිය මහතා වැඩිදුරටත් සඳහන් කළේ. මියගිය බිලිඳාගේ මවට සහ පියාටද COVID-19 වෛරසය ආසාදනය වී තිබුණා. රත්නපුර මහජන පොලේදී අද දින අහඹු ලෙස සිදු කළ PCR පරීක්ෂණයේදී එහි වෙළඳ සලක සේවකයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වුණා. ඒ හේතුවෙන් රත්නපුර මහජන පොල තාවකාලිකව වසා දැමීමට පියවර ගැනුණා. එසේම වෛරසය ආසාදිත පුත්කරින් බහුලව වාර්තා වීම හේතුවෙන් රත්නපුර ගංගබඩ සීබලි විද්‍යාලය අල්මකියා විද්‍යාලය සහ ගොඩිගමුව ධර්මරාජ විද්‍යාලයද තාවකාලිකව වසා දමා තිබෙනවා. පොළොන්නරුව රාජකීය මධ්‍ය මහාවිද්‍යාලයේ ඉගෙනුම ලැබූ සිසුන් දෙදෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වුණා. ඒ අනුව එම දරුවන් දෙදෙනා ඉගෙනුම ලැබූ පන්ති කාමර දෙක වසා දැමීමට තීරණය කළ බවයි පාසලේ පාලන අධිකාරිය ප්‍රකාශ කළේ. මෙම දරුවන් දෙදෙනාගේ පියාටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති අතර ඒ අනුව සිදු කළ PCR පරීක්ෂණයේදී දරුවන් දෙදෙනාටද වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වී තිබුණා. අපේ ජනබල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරේ සඳහා පූජ්‍ය අතුරුලී රතන හිමියන් නම් කර තිබෙනවා. පසුගිය මහා මැතිවරණයේදී සුවිශේෂී බලවේගයක් ලෙස අපේ ජනබල පක්ෂය මැතිවරණයට ඉදිරිපත් වුණා. ජාතිකත්වය මූලික කරගනිමින් සැමට 101ට ජීවත් විය හැකි පරිසරයක් නිර්මාණය කිරීම සඳහා වන පාර්ලිමේන්තු නියෝජනයක් තමන්ට ලබා දෙන ලෙසට ඉල්ලමින් අපේ ජනබල පක්ෂය පසුගිය අගෝස්තු මාස පැවති මැතිවරණයට ඉදිරිපත් වුණා. ඊට ඍජු නායකත්වයක් පූජ්‍ය අතුරුලිය රතන හිමියන් ලබා දුන්න අතර එම බලවේගයට ඉන් අනුතුරුව පූජ්‍ය ගලබුඩත්තේ ඥානසාර හිමියන් ඇතුළු මහා සංඝරත්නයේද ඒකරාශී වුණා. අගෝස්තු 5 වනදා පැවති මහා මැතිවරණයෙන් ඡන්ද 67758ක් කොඩිය සලකුණින් ඉදිරිපත් වූ අපේ ජනබල පක්ෂයට ලබාගත් ඡන්ද ප්‍රතිශතයට අනුව එක් මන්ත්‍රී ධූරයක් හිමි වුණා. කෙසේ වෙතත් මෙම මන්ත්‍රී ධූරය සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු නම් කිරීමට නොහැකි වුණේ පක්ෂය තුල හටගත් අර්බුදකාරී තත්වයයි. පූජ්‍ය අතුරුලිය රතන හිමියන් මන්ත්‍රී ධූරයේ සඳහා සුදුසුම පුද්ගලයා බවට ප්‍රකාශ වුවද ඒ අතරතුර පූජ්‍ය ගලබඩත්තේ ඥානසාර හිමියන් සහ තවත් එම පක්ෂයේ ලේකම් හිමියන් ඊට සුදුසු බවටද යෝජනා ඉදිරිපත් වුණා. මෙවන් තත්වයක් තුල මත බෙහෙදකාරී තත්වයන් රැසක් අපේ ජනබල පක්ෂයේ මන්ත්‍රී ධූරයේ සඳහා හටගත්තා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් වන අවසන් තීරණය පක්ෂයේ විසින් ගත යුතුව තිබූ බැවින් මැතිවරණ කොමිසමටද ඒ සම්බන්ධයෙන් අවසන් තීරණයක් ගැනීමට හැකියාවක් ලැබී තිබුණේ නැහැ. අයවැය ඇතුළු පාර්ලිමේන්තු සැසිවාර ගණනාවක්ම පැවැත්ුණද පැවති ගැටලුකාරී තත්ත්වයේ හේතුවෙන් අපේ ජනබල පක්ෂයේ මෙන්ම මෙරට ප්‍රධානතම දේශපාලන පක්ෂයක් වන එක්සත් ජාතික පක්ෂයේද ජාතික ලැයිස්තු මන්ත්‍රීවරයා නම් කර ගැනීමට හැකියාවක් ලැබී තිබුණේ නැහැ. එබැවින් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන් දෙදෙනෙකු නොමැතිවයි පාර්ලිමේන්තුවේ කටයුතුද සිදු වුණේ. රටේ ප්‍රබලතම දේශපාලන පක්ෂයක් වූ එක්සත් ජාතික පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රීවරයා මෙතෙක් නම් කිරීමට නොහැකි වුවත් අදබන විට අපේ ජනබල පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ලෙස පූජ්‍ය අතුරුලියේ රතන හිමියන් නම් කරමින් එම නම මැතිවරණ කොමිසම් වෙත යොමු කර තිබෙනවා. මේ පිළිබඳව අප පූජ්‍ය අතුරුලියේ රතන හිමියන්ගෙන්ද විමසීමක් කළ අතර උන්වහන්සේ සියත ප්‍රවෘත්ති අංශය සමග පැවසුවේ අපේ ජනබල පක්ෂයේ මන්ත්‍රී ධුරයේ සඳහා තමන් වහන්සේගේ නම පක්ෂය විසින් යෝජනා කරමින් මැතිවරණ කොමිසමට නම යොමු කර ඇති බවයි. අප මේ සම්බන්ධයෙන් මැතිවරණ කොමිසමෙන් සිදු කළ විමසීමකදී එහි ප්‍රකාශකයෙකු සඳහන් කර සිටියේ පූජ්‍ය අතුරුලියේ රතන හිමියන්ගේ නම ගැසට් පත්‍රයට යොමු කිරීම සඳහා මේවන විට යොමු කර ඇති බවයි. මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව තුල නොසිටිය යුතු පුද්ගලයන්ට ඉදිරියේදී ස්ථාන මාරුවීම් ලබා දීමට කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා පවසනවා. RMV මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව මෙම ආයතනය පිළිබඳව ජනතාව සතුව තිබෙන්නේ එතරම් පැහැදිලි ආකල්පයක් නොවේ. ඊට හේතුව මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව තුළ සිදුවන විවිධ අක්‍රමිකතා සහ දූෂණ ජනතාව නිරන්තරයෙන් අපහසුතාවයට සහ පීඩාවට පත් කර ඇති නිසායි. දිගින් දිගටම මෙවැනි චෝදනාවන් එල්ලවෙමින් පවතින අතරතුරයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වේරහැරපිහිටි මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ හදිසි නිරීක්ෂණ චාරිකාවකට එක්වන්නේ. ජනාධිපතිවරයා එහි පවතින දූෂණ අක්‍රමිකතා සහ අඩුපාඩු වහාම මගහරවමින් ජනතාවට අවශ්‍ය සේවාව නිසි ලෙස ඉටු කරන ලෙසට උපදෙස් ලබා දුන්නා.
නමුත් ජනාධිපතිවරයා එලෙස උපදෙස් ලබා දී වසරකට ආසන්න කාලයක් ගතව තිබුණත් දූෂණ අක්‍රමිකතා සහ වංචා අඩුවක් දක්නට නොලැබුණු බවයි එහි නිලධාරීන් සහ එහි සේවාව ලබා ගැනීමට පැමිණෙන ජනතාව ප්‍රකාශ කළේ එවන් තත්ත්වයක් තුලයි රාජ්‍ය බුද්ධාංශයේ විසින් සිදු කළ තොරතුරු සුවබැලීමකින් අනුතුරුව මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව තුල සිටින නිලධාරීන් පිරිසකට වහාම ක්‍රියාත්මක වන පරිදි ස්ථානමාරු වීම ලබා දී තිබෙන්නේ තොරතුරු වාර්තාවන්නේ 600කට අධික පිරිසකට මෙලෙස ස්ථානමාරු වීම ලබා දී ඇති බවයි අපි අවසරක් පුරා රැස් කරගත් තොරතුරු අනුව ඒ දෙපාර්තමේන්තුව තුල නොසිටිය යුතු යම් ප්‍රමාණ අපි හඳුනාගෙන තියෙනවා මෙන්න මේ ප්‍රමාණය අපි ඉදිරියේදී මාරු කරනවා ඒ වගේම මේ අය විතරක් මාරු කරුවොත් මේ අයට ගිහිල්ලා අලුත් රාජකාරී ස්ථානෙ වැඩ කරන්න ප්‍රශ්නයක් දූෂිත නිසා ඉවත් කෙරුවයි කියන චෝදනාවෙන් මේ අය ඇතුළුව වාර්ෂික ස්ථානමාරු ලැබිය යුතු අය සහ ස්ථානමාරු ඉල්ලලා තියෙන අය මෙන්න මේ සියල්ල ඇතුළත්ව යම් ස්ථානමාරු ප්‍රමාණයක් අපි ඉදිරියේදී ක්‍රියාත්මක කරනවා බුද්ධිආංශ වලින් අපිට දීලා තියෙන තොරතුරු අනුව යම් නිලධාරීන් ප්‍රමාණයක් මට ආරංචි 600ක් කියලා තිබ්බයි කියලා මම කියන්නේ නැහැ ඉලක්කමක් මම හරියටම ගාන අපි කියන්න දන්නේ නැහැ වෙන්නත් පුළුවන් ඉතින් මේ වගේ ස්ථානමාරු කීපයක් ජනවාරි මාසේ සිද්ධ කරනවා ඒකට කලබල වෙන්න කාරණයක් නැහැ මේ ආයතනයේ ජනාධිපතිතුමා අවදානට ලක් වෙච්ච ආයතනයක් ඒකේ තිබුණු අක්‍රමිකතා යම් ප්‍රමාණයකට අපිට සීමා කරන්න හැකියාව ලැබිලා තියෙනවා මුත් අදටත් අහිංසක ජනතාවගෙන් මුදල් ගසා කරන ව්‍යාපෘතිය අදටත් ක්‍රියාත්මක වෙනවා ඒක 100%ක් නතර වෙලා නැහැ එහෙම කිව්වොත් බොරුවක් මේක බාර ඇමතිවරයා හැටියට මට ඒක පිළිගන්න වෙනවා නැහැ කියන්න බෑ එහෙම නැහැ ඒක නිවැරදි කිරීමේ වගකීම අපිට දෙපාර්තමේන්තුව දූෂණයෙන් තොර දෙපාර්තමේන්තුව බවට පත් කිරීම සඳහා ගත යුතු සියලු ක්‍රියාමාර්ග අපි ගන්නවා ඒව උද්ඝෝෂණය කරුවයි කියලා අපි නතර කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ගම සමග පිළිසඳර තෙවන වැඩසටහන බලංගොඩ ඉඹුල්පේ රාවණාකන්ද ගම්මානයේදී පැවැත්වුණා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද දිනේ පැවති ගම සමග පිළිසඳර වැඩසටහන රාවණාකන්ද ගම්මානයේ තෝරවෙල්කන්ද විද්‍යාලීය ක්‍රීඩා භූමියේදී පැවැත්වුණා. රත්නපුර දිස්ත්‍රික්කයේ කෙළවරක නුවරඑළිය දිස්ත්‍රික්කයට මායිම්ව බලංගොඩ ඉඹුල්පේ ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයට අයත් රාවණාකන්ද ග්‍රාමය සහ ඒ අවට ප්‍රදේශ ගණනාවක ජනතාව ජනාධිපතිවරයා හමු වී සිය දුක් ගැනවිලි ඉදිරිපත් කිරීම සඳහා තෝරවෙල්කන්ද විද්‍යාලයට පැමිණ සිටියා. අපි උණුසුම් අත්පල සන්නාදයකින් දීර්ඝ කාලයක සිට ප්‍රදේශයේ ගම්මාන රැසක ජනතාවට මුහුණ දීමට සිදුව තිබෙන ඉඩම් ගැටලු හඳුනාගෙන කඩිනම් විසඳුම් ලබා දීම සඳහා ජනාධිපතිවරයා මෙහිදී අමාත්‍යාංශ නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. මූලික වශයෙන් ආරවල් පිළිබඳ විශාල ප්‍රශ්නයක් තියෙනවා මේ පළාතේ. ලේකම් තමයි ඒවා ටික හරිගස්සලා දෙන්න. මොකද කොන්ත්‍රාත් දීපු පාරවලුත් හරියට වෙන්නේ නැහැ. ඉතින් ඒවා පිළිබඳව බලන්නේ කඩිනමයි. පාසල් පිළිබඳ තිබෙන ප්‍රශ්න කඩිනමින් විසඳලා දෙන්න. ඒ වගේම ඉඩම් ලබා දීම ගැන කතා කරා. වනජීවි හා වනරක්ෂණ තිබෙන ප්‍රශ්න කතා කරා. ඒක ජනතාව පැත්තෙන් බලලා ඒකට කඩිනම් විසඳුමක් ලබා දෙන්නට ඕනේ. සෞඛ්‍ය ඇමතිනියත් සමග සාකච්ඡා කරා. ප්‍රාදේශීය වශයෙන් අපි අලුතින් එකට රාජ්‍ය ඇමතිවරියක් උත්පත් කරා. වෛද්‍යවරුන්ගේ අඩිපාඩු තමයි මම හිතන්නේ විශේෂයෙන්ම තියෙන්නේ. ඒකට කඩිනම් විසඳුමක් ලබා දෙන්නට ඕනේ. කෙතරම් බාධක පැමිණියද රට හමුවේ පවතින ණයවාරික නිසි වේලාවට ගෙවීමට වත්මන් රජයට හැකියාව පවතින බව ආර්ථික පුනර්ජීවනය සහ දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා පවසනවා. ඒ ගම සමග පිළිසඳරක් තුළින් වැඩ සමග යලි ගමට වැඩසටහනේ ඌව පළාත් සාකච්ඡාවට එක් වෙමින් මේ කොවින් වසංගතයත් එක්ක අපි බලාපොරොත්තු වෙච්ච අංශ කීපයක්ම අපි නොහිතපු විදියට කඩා වැටුණා. මේ වාතාවරණය මැද හුඟක් අය හිතුවා අපි රට බංකොලොත් වෙයි අපිට ණය ගෙවා ගන්න බැරි රටක් හැටියට නම් කරයි කියලා හිතාගෙන හිටියා. අපි ඒ නිසාම ශ්‍රේණිගත කරන ආයතනත් අපි පල්ලයට දැම්මා. නමුත් අපි ආඩම්බරෙන් කියන එක විදියකින් අපි සියලුම ණය වාරික සියල්ල වෙලාවට ගෙවනවා. ඒ වගේම ඉදිරි වර්ෂයේදීත් අපිට ලොකු ශක්තියක් තියෙනවා. සමහරු ඉන්නවා බලාගෙන අපි බංකොලොත් රටක් වෙනකන්. ඒක නම් වෙන්න දෙන්නේ නැතුව අපි ඔබ සියලු දෙනාම එකතු වෙලා අපි මේක වෙනස් කරන්න ශක්තිය තියෙනවා කියන එක අපි මේ අවස්ථාවේ සඳහන් කරනවා. හරියට මේක කරොත් අපිට මේ රට සෞභාග්‍යමත් රටක් බවට පත් කරන්න පුළුවන් වේවි. එහෙම නැත්නම් ඔල්ලෝසු මට අනිත් පැත්තට ගියොත් අපි රටත් විනාශ වෙන තත්යකට ඇවිල්ලා තියෙන්නේ. මේ සියල්ලක් තුළ අපි බලාපොරොත්තු වෙන්නේ හැම කෙනෙක්ගේම ආදායම් මාර්ගය වැඩි දියුණු කරන්න. රටේ පවතින ණය අර්බුදය කළමනාකරණය කර ගැනීමට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂද සිල්වා මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්
අපි දකින විදියට කල යුත්තේ ජාත්‍යන්තරයත් සමග මේ අවස්ථාවේදී සාකච්ඡාවක් පටන් ගන්න ඕනේ. පටන් අරගෙන කියන්න ඕනේ අපිට ණය සහන කාලයක් අපිට ලබා දෙන්න කියලා. අපි හිතනවා නම් නත්තල් පප වගේ චීනය ඇවිල්ලා මේ ඔක්කොටම මේ සල්ලි බෙදාගෙන යයි ඩොලර් මලු ගෙනල්ලා. එහෙම වෙන්නේ නැහැ. රටකට ණය ගෙවීමේ ගැටලුවක් තියෙන අවස්ථාවකදී නෙගෝෂියේෂන් කරන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ මූලිකත්වයේ යටතේ. හැබැයි දැන් මොකද ආණ්ඩුව කියන්නේ? IMF අපිට වැඩක් නැහැ. අපිට ඕන නැහැ. අපි පෙන්වලා දෙන්නේ වෙන විකල්පයක් තියෙනවා නම් කියන්න. දැන් මෙහෙමනේ කොණ්ඩේ හෙයා කට් එක කපනකොට එක පැත්තක් කපන්නේ නැහනේ. දෙපැත්තම කපනවා. අපි එක පැත්තක් විතරක් හෙයා කට් ගන්න නැහනේ. එතකොට මේ පැත්ත නම් ජාත්‍යන්තරය, මේ පැත්ත දේශීය. ජාත්‍යන්තරයෙන් ගන්න ණය ඒගොල්ලෝ සූදානම් නම් 20-30% කපා හරින්න. ඒගොල්ලෝ කියනවා එහෙම කරන්න බෑ. දේශීයවත් 100% ඒ ගානව කපා හැරෙන්න ඕනේ. ඒක තමයි සමස්තයක් හැදෙන මේ ලෝකයේ ඒ නෙගෝෂියේෂන් වල වෙන්නේ. කවුද දේශීයව ණය දීලා තියෙන්නේ? අර්ථසාධක අරමුදල වැඩිපුරම ණය දීලා තියෙන අර්ථසාධක අරමුදල. අර්ථසාධක අරමුදල කියන්නේ කවුද? අර්ථසාධක අරමුදල කියන්නේ වැඩ කරන ජනතාව. ඒ ටික තමයි දැන් මේ ආණ්ඩුව කාබාසිනිය කරන්න හදා. මහර බන්ධනාගාර සිද්ධිය සම්බන්ධයෙන් වූ නඩු විභාගය අද යලි කැඳ වූ අතර එහිදී මියගිය රැඳවියන් කිහිප දෙනෙකුගේ සිරුරු පිළිබඳ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තා අධිකරණයේ හමුවට ලැබී නොතිබීම හමුවේ නඩු විභාගයේ යලි මේ මාසේ 23 වනදා දක්වා කල් තැබුණා. පසුගියදා මහර බන්ධනාගාරයේ ඇති වූ කලහකාරී සිදුවීම සම්බන්ධයෙන් වත්තල මහේස්ත්‍රාත් අධිකරණයේ පවර ඇති නඩු විභාගය අද නැවත කැඳවනු ලැබුවා. අද දිනේදී රජයේ නීතිඥ නිෂාරා ජයරත්න මෙලවිය නඩු විභාගය සඳහා පෙනී නොසිටි අතර අනෙකුත් පාර්ශ්ව මෙන්ම සිරකරු අයිතිවාසිකම් සුරකීමේ කමිටුවේ සභාපති නීතිඥ සේනක පෙරේරා මහතා, නීතිඥ නාමල් රාජපක්ෂ මහතා ඇතුළු නීතිඥවරු පිරිසක් අද අධිකරණයේ හමුවේ පෙනී සිටියා. බන්ධනාගාර සිද්ධීන් මියගිය ඉතිරි රැඳවියන්ගේ මනසිරුරු පිළිබඳ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තා තවමත් අධිකරණයට ලැබී නොතිබීම හමුවේ නඩු විභාගයේ මේ මාස 23 වන දින දක්වා කල් තබා තිබෙනවා. පෙර අවස්ථාවේ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තා 4ක් ගරු අධිකරණයට ඉදිරිපත් වුණා. නමුත් අද දින එසේ කිසිදු වාර්තාවක් ඉදිරිපත් වුණේ නැහැ. ගරු අධිකරණයට දන්වා සිටියා දැනටමත් පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තා අනුව ඒ සොයාගෙන තියෙන සිරුරු වෙඩි තැබීමකින් සිදු වූ මරණ බවට තිබෙන නිසා එසේ ඒ වෙඩි වැදිච්ච ඒ මූනිසම් එහෙම නැත්නම් පතුරුම් වගේ දේවල් ගරු අධිකරණයට මේ වෙනකොට ඉදිරිපත් කළා තියෙනවාද ඒ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් කියන එක තමයි අපි ගරු මහේස්ත්‍රාත්තුමාගේ අවධානයට යොමු කර සිටියේ. ඇත්ත වශයෙන්ම කනගාටුවෙන් හරි කියන්න වෙනවා රජයේ නීතිඥ කියන්නේ රජයේ නියෝජනය කරන කෙනෙක්. නමුත් ඔහු පසුගිය නඩු වාරයේදී මේ යුක්තිය හොයාගෙන යන ගමනේ මේ අසාධාරණ ඝාතනයට එරෙහිව මේ නීතිඥ මාත්‍රුණු ඉදිරිපත් වුණාම කියන මේක NGO වැඩක් කියලා. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම ඇමරිකාව ඉවත් කර ගැනීමට තීරණය කළ දිනය ශ්‍රී ලංකාවේ නූතන නිදහස් දිනේ බවට පත් කළ යුතු බව අමාත්‍ය උදේ ගම්මන්පිල මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ට්‍රොජන් අශ්වයෙක් තෑගි ලැබෙනකොට අපි ඉතාම ප්‍රයෝසන් වෙන්න ඕනි. මොකද මේ ට්‍රොජන් අශ්වයාගේ ඇතුලේ තිබුණේ ලංකාවේ ඉඩම් ඇමරිකානු සමාගමවලට අත්පත් කරගෙන ශ්‍රී ලංකාව තුළ ඇමරිකානු බලය ස්ථාපිත කරගැනීමේ බිම්බෝම්බයයි. ඒ වගේම ශ්‍රී ලංකාවේ ප්‍රවාහන පද්ධතියේ තොරතුරු තමන් සතු කරගෙන ශ්‍රී ලංකාව පුරා ඔත්තු බැලීමේ සන්නිවේදන උපකරණ කට්ටලයයි. ඒ වගේම මේ ට්‍රොජන් අශ්වයා තුළ තිබුණා සෝෆා එක්සා නැමැති මල්ටි බැරල් රොකට් ලොන්චර් දෙකක්. අපි මේ ඩොලර් මිලියන 480 තෑග්ග නැමැති ට්‍රොජන් අශ්වයා හරවා යවනවා කියන්නේ මේ බිම්බෝම්බ මල්ටි බැරල් රොකට් ලොන්චර් සමගව ඔත්තු බැලීමේ උපකරණ තොගයත් ආපසු හරවා යවනවා කියන එකයි. ඇත්තම ශ්‍රී ලංකාවේ නූතන නිදාස් දිනේ බවට ඇමරිකාව මේ තීන්දුව ගත් දිනේ ප්‍රකාශයට පත් කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. දැන් රටවට අපුවත් කිහිපයක් කෙටියෙන්. පොළොන්නරුව දිස්ත්‍රික්කයට අයත් හිඟුරක්කොඩ සමූපකාර ප්‍රාදේශිකයේ නවකබඩාව විවෘත කිරීම අද හිඟුරක්කොඩදී සිදු කෙරුණා. ඒ පොළොන්නරුව දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝරළ මහතාගේ ප්‍රධානත්වයෙන් පසුගිය දිනවලදී විශාල වනාලි ගැටලුවකට මුහුණ දුන් තඹුත්තේගම ප්‍රදේශයේ ගම්මාන 14ක ජනතාව පීඩාවට පත් කරමින් සැරිසරු වනාලි ගුවල්ලා ගැනීමට වනජීවී නිලධාරීන් සමත් වී තිබෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස කොට්ටියාරච්චි මහතා මේ දිනවල සිය කුඹුරු අස්වද්දමින් ගොවිතැන් කටයුතුවල නිරත වන ආකාරය පිළිබඳ තොරතුරු අපට වාර්තා වුණා.
කොළඹ ප්‍රදේශ කිහිපයකට හෙට පෙරවරු 9 සිට පැය 18ක කාලයක් ජල සැපයුම අත්හිටුවන බව ජාතික ජල සම්පාදන සහ ජලපවහන මණ්ඩලය පවසනවා. ප්‍රධාන ජල නල මාර්ගයක අලුත්වැඩියා කටයුත්තක් හේතුවෙන් මෙලෙස ජල සැපයුම අත්හිටුවන බවයි ජල සම්පාදන හා ජලපවහන මණ්ඩලය වැඩිදුරටත් ප්‍රකාශ කළේ. එම පුවතත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. අප නැවත ඔබ හමුවන්නේ හෙට උදෑසන 6ට. සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.